ඉතිං අද අපි කතා කරන්න යන්නේ කොහොමද Google Chrome home page එක මෙන්න මේ විදිහට කස්ටමයිස් කරගන්න කියන එක ගැන. ඉතිං මම මීට කලිමුත් කන්ටෙන්ට් එකක් අරන් ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට කොහොමද අපේ background image එක සහ කලර් එක වෙනස් කරගන්න කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඉතින් අද අපි කතා කරන්න යන්නේ theme එකක් අපේ Chrome එකට import කරගන්න හැටි ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ යන්න Google Chrome web store එකට. ඔය ඉතින් මේ විදිහට Google Chrome web store එකට ගියාට පස්සේ search bar එකේ search කරගන්න night tab කියලා. ඉතින් ඔයාලට මේ විදිහට search කරගෙන යන්නත් පුළුවන්. නැත්නම් මම පහළ description එකේ දාලා තියෙන link එකක් ඔයාලට පුළුවන් මෙන්න මේ link එක click කරලා මෙන්න මේ extension එක වගේ Chrome එකට install කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ night tab කියලා search කරගන්න මේ search bar එකේ ඊට පස්සේ enter කරන්න. ඉතින් මේ විදිහට enter කරාට පස්සේ නම් පළවෙනි extension එක ඔයාගේ Google Chrome එකට install කරගන්න. ඉතින් මම මෙතනදි මෙන්න මේ add to Chrome කියන button එක use කරලා මේ extension එක මගේ Chrome browser එකට add කරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට උඩින් මැසේජ් එකක් එනවා බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ add extension ගිහිල්ලා මේ Chrome එකට මේ extension එක add කරගන්න. හරි, දැන් අපේ extension එක අපේ Chrome එකට add වෙලා ඉවරයි. ඉතින් දැන් අපි new tab එකක් open කරලා බැලුවොත් ඔයාලට මෙන්න මේ විදිහට අපේ theme එක අපේ Chrome එකට add වෙලා තියෙනවා බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම අද කරන්න යන වැඩේදී මෙන්න මේ theme එකත් වෙනස් කරනවා. ඒ කියන්නේ මට අවශ්‍ය කරන විදිහට මම මෙන්න මේ theme එකත් වෙනස් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම පහළ description එකේ දාලා තියෙනවා link එකක් drive folder එක. ඉතින් එන්නේ ඒක download කරගන්නවා වගේ PC එකට එහෙම නැත්නම් computer එකට. ඉතින් ඒක download කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ zip folder එකක් විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක right click කරලා extract files දීලා මේ zip file එක unzip කරගන්න. ඉතින් මේ විදිහට unzip කරගත්තට පස්සේ ඔයාට දැන් Chrome එකට යන්න. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතනදී settings icon එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේක right click කරන්න. එතකොට මෙන්න මේ විදිහේ settings ටිකක් වෙනවා. ඉතින් මෙතනදී අපිට අවශ්‍ය කරන විදිහට අපේ home page එක customize කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ settings වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මට අවශ්‍ය කරන විදිහට මම මෙතන තියෙන settings තරමක් හදා ගන්නවා. හරි, දැන් මම මට අවශ්‍ය කරන විදිහට මගේ Chrome එක එහෙමත් නැත්නම් මගේ Chrome home page එක හදාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ මට අවශ්‍ය කරන themes මම මේකට import කරගන්නවා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් යන settings වලට ගිහිලා data යන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට import data කියලා වැටෙනවා. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. එතකොට මම unzip කරගත්ත folder එක ඇතුළට යන මේ විදිහට. එතකොට ඔයාලට මෙන්න මේ විදිහේ themes ටිකක් මේක ඇතුළත බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ theme එකක් දෙකක් මෙහෙ විදිහට ක්ලික් කරන්න. එතකොට මෙතන තියෙන themes අපිට අපේ Chrome එකට import කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මට අවශ්‍ය කරන theme එක මේ විදිහට මෙතනට import කරගන්නවා. ඉතින් මට අවශ්‍ය කරන්නේ මේ theme එක. ඉතින් මේ theme එක install කරගත්තට පස්සේ මට අවශ්‍යයි මෙන්න මේ උඩ කළු පාට කරගන්න. එහෙම නැත්නම් dark mode එක activate කරගන්න. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් යන්න Google Chrome එකට. මේ විදිහට Google Chrome web store එකට යන්න. ඊට පස්සේ මෙතන මේ themes යන්න. එතකොට මෙතනදි තියෙනවා මෙන්න මේ just black කියන extension එක install කරගන්න.
අපේ ක්‍රෝම් එක ඔටෝමැටික්ලිම ජස් බ්ලක් වෙනවා මේ විදියට. ඉතිං මේ ගොඩක් වෙනස් පෙනුමක කියන්නේ ඔගොල වෙනදට යස් කරන ක්‍රෝම් එක වගෙනවේ මේක ඔගොලොන්ට වෙනස්ම එක්ස්පිරියන්සයක් ගැනීම හැකියාවක් තිනවා මෙන මේ තීම්ස් පාවිච්චි කරලා. ඉතිං මට මන්තවත් මේ චුට සෙලිංස් ටිකක් වෙනස් කරගන්න මට අවශ්‍ය පරිදි හරි. ඉතිං ඔන්න දැන්න අපේ ක්‍රෝම් එක ලස්සන්ට හදාගනිවර. ඉතිං ඕවාට මෙතැන්ට මොකක් හරි ඒගන්නේ පේජ් එක URලක්කේ මක්ටිවේට් කරගන්න පුළුවන් මෙන මේ විදියට. ඉතිං ඒකට වාට කරන්න තින මෙතනිදි වාට බලාගන්න පුළුවන් ඇඩ් කියලා තියෙනවා. ඉතින් මේකෙති නිව් බුක් මාක් කියලවාට අවශ්‍ය කරන ලිංක් එක මෙතනට ලබා දෙන්න. ඉතිං මම ඕගොල්ට ලබාදුන්න තීම්ස් පැක්ගේ තීම්ස් ගොන්නක් තියෙනවා. ඉතිං එක තීම්ස් යෝදාගන ඔගොලොන්ට පුළුවන් වේ යෝගොල්ලොගේ Google Chrome එක වෙනස් කරගන්න. ඉතිං ඕට කැමති විදිහකට සෙටිංස් වෙනස් කරලා වෙනස් කරගන බලන්න ඔයාගේ Google Chrome එක වෙනස් විදිහකටම පාවිච්චි කරන්න ඕට පුළුවන් වේ. අද මට මේ වීඩියෙන් කතා කරන්න ඕනෙලා තිබේ ඔන්න ඔය ගැන. ඉතිං වීඩියෝ ගැන මොකද හිතෙන්නේ ඒ හැම දෙයක්ම පාලින් කමෙන්ට් කරන්න. අමතනට වීඩිය ලයිකයක් අපේ YouTube චනලගත් එක්ක අලුතෙන් එකතු වෙන කෙනෙක්න අමතක නොකරතු පට සබස්ක්‍රයිබර්ණි කලික් කල තියාගන්න. එහෙමකරොතින් අපි දන වටින කටෙන්ස් වාට මේකට ඉදිරියටත් බලාගැනීම හැකියාවක් තියෙනවා. එන අප අපේ ඊළඟ කටෙන් එකත් එක් හම්බෙමු ගිහින් එන්න සුබදවසක්.